ඊට්‍රක්ෂය එකට අදත් අපේ යාළුවෝ ඔක්කොම ආයිබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අපි අද කතා කරන්න යන්නේ කෝටි ගණන් මුදල් උපයන NFT සම්බන්ධයෙන්. ඉතින් මුලින්ම අපි මේ NFT ගැන වීඩියෝ එකක් කරන්න ඕන කියලා හිතුණා. ගොඩක් කට්ටිය මේ වෙද්දී NFT මේ වගේ සයිට් එකකට යොමු වෙලා තියෙනවා. අපි උදාහරණයක් වශයෙන් ගත්තොත් දිල්ෂාන් අයියා වගේම තව ප්‍රසිද්ධ පුද්ගලයන් කිහිප දෙනෙක් මේ NFT හරහා විශාල වශයෙන් මුදල් උපයන හින්දා අපි ගොඩක් කට්ටිය මේගොල්ලොන්ගෙන් ඉන්ස්පයර් වෙලා අපිත් මේ දේ කරන්න පෙළඹිලා තියෙනවා. ඉතින් ඇත්තටම මේ විදිහට අපි ඒගොල්ලොන්ගෙන් ඉන්ස්පයර් වෙලා මේ දේවල් කරන්න පෙළඹුණාට අපි හරියටම මේ ප්‍රොසෙස් එක දැනගෙන නෙමෙයි මේ ෆීල්ඩ් එකට. එහෙම නැත්නම් මේ NFT කියන එක කරන්න අතුල්ට යන්නේ. ඉතින් ඒකින්ද මම කියන්නේ ඔයා මොකක් හරි දෙයකට සල්ලි ඉන්වෙස්ට් කරන්න හරි වාගේ කාලය ශ්‍රමය ඒ වගේ දෙයක් ඉන්වෙස්ට් කරන්න කලින් අනිවාර්යයෙන්ම ඔයා පොඩ්ඩක් මේ දේ ගැන පොඩ්ඩක් හොයලා බලන්න. උදාහරණයක් වශයෙන් YouTube එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා මේකෙන් සල්ලි හම්බ වෙන්නේ කොහොමද කියන එක ගැන රෆ්ලි හරි අයිඩියා එකක් අරගෙන තමයි ඔයා YouTube එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා සල්ලි උපයන්න ඕන. ඉතින් අන්න ඒකින්ද මේ ප්‍රොසෙස් එක පොඩ්ඩක් බලන්න. තව අවුරුදු 5කිනුත් මේ විදිහට සල්ලි හම්බ කරන්න පුළුවන්. තව අවුරුදු 5කිනුත් මේ NFT කියන එකට වැලියු එකක් තියෙනවද? ඒ වගේ පොඩ්ඩක් ඔයා මේ ෆීල්ඩ් එකට යන්න කලින් චුට්ටක් හොයලා බලන්න. ෂෝට් ටයිම් නම් ඔයාට මේක වැලියු එක ලබා ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම ඒ කාලය ඇතුළතදී ගන්න ඕන වැලියු එක ඉක්මනටම අරගන්න අවශ්‍යයි. ඉතින් ඒකින්ද මම කියන්නේ නැහැ අවුරුදු ගණන් මාස ගණන් මේකට කැප කරලා බලාගෙන ඉන්න කියලා. ප්‍රොසෙස් එක වෙන හැටි බලන්න. මම උදාහරණයක් වශයෙන් ආපහු YouTube AdSense ගැන කතා බහම ඇදලා ගත්තොත් YouTube එකට කම්පැනිස් වලින් ඇඩ්වර්ටයිස්මන්ට් ලබා දෙනවා. YouTube එක මේ ඇඩ්වර්ටයිස්මන්ට් ප්ලේ කරනවා ක්‍රියේටර්ස්ලාගේ වීඩියෝස් වලට කලින් හරි මැදදී හරි පස්සේ හරි. ඉතින් මේ වීඩියෝ එක ප්ලේ කරනකොට ක්‍රියේටර් ෂෙයා එකක් YouTube ආයතනයේ එහෙම නැත්නම් Google ආයතනයේ ලබා දෙනවා. ඕක තමයි සරල වශයෙන් YouTube එකකින් මුදල් උපයන ක්‍රමය AdSense හරහා. ඉතින් මේ ක්‍රමය කිසිම විදිහකට කාටවත් අවාසියක්වත් අලාභයක්වත් සිද්ධ වෙන්නේ නැහැ. මේක හොඳටම තව අවුරුදු 10ක් වුණා මේ ක්‍රමයෙන් ක්‍රියේටර්ස් වලට සල්ලි හම්බ වෙනවා. ඒ වගේම කම්පැනිස් වලට හොඳ මාකටිං වැලියු එකක් තියෙන ප්ලැට්ෆෝම් එකක් තියෙනවා. ඉතින් මේ විදිහමද කියලා බලන්න මේ NFT කියන එක. මම NFT තාම මමත් සර්ච් කරන ගමන් ඒකින්ද මම NFT කියන්නේ මොකක්ද කියලා මේ වීඩියෝ එකේ කියන්නේ නැහැ. අපි තව දවස් කිහිපයකින් NFT කියන්නේ මොකක්ද කියලා වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. එතකන් ඔයා අපේ වීඩියෝ ගැනකම් බලාගෙන ඉන්න එපා. අනිවාර්යයෙන්ම දිල්ෂාන් අයියාගේ channel එකේ මයිහබ් channel එකේ වීඩියෝස් කරලා තියෙන NFT කියන්නේ මොකක්ද? NFT වලින් සාර්ථක වෙන්නේ කොහොමද? ඉතින් අනිවාර්යයෙන්ම දිල්ෂාන් අයියාගේ channel එක follow කරන්න. මොකද එයා NFT වලින් සාර්ථක වෙච්ච පුද්ගලයෙක්. ඉතින් එයාව තමයි ලංකාවේ ගොඩක් කට්ටිය ඉන්ස්පයර් වෙලා තින්නේ. එයාව තමයි NFT වල වැඩක් කරගෙන ඉන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම දිල්ෂාන් අයියාගේ channel එක follow කරලා ඔයාට ගොඩ යන්න පුළුවන්. අපේ වීඩියෝස් බලනවට වඩා එයාගේ වීඩියෝස් බැලුවට පස්සේ ඔයාට මේ NFT වලින් මොනවා හරි වැඩක් කරගන්න පුළුවන් වෙයි. ඉතින් මම කියන්නේ ආයෙත් සැරයක් මම කියන්නේ අනිවාර්යයෙන්ම NFT කරන්න කලින් පොඩ්ඩක් මේ ප්ලැට්ෆෝම් එක මේ දේ ගැන හරි අයිඩියා එකක් ඇතුව කරන්න. මොකද එහෙම වුණොත් සමහර විට මේ NFT මාකට් එකේ තියෙන වැලියු එකත් නැති වෙන්න පුළුවන්. ඔයා වැරදි විදිහට මේ මාකට් එක ඇතුලේ හැසිරෙන්න ගත්තොත්. ඉතින් අදට අපි ගිහිල්ලා එන්න මේ වගේ ඉන්ටරෙස්ටිං වීඩියෝ එකකින් ඉක්මනට හම්බ වෙනවා. අපි සෝෂල් මීඩියා වලින් ලයික් කරන්න, ෆලෝ කරන්න.